සුබ දවසක් වේවා. අද අපි පටන් ගන්නේ හොඳ මාතෘකාවක්. මොකද්ද? ගෙදර ඉන්න දොස්තර. ඊ කවුද? ගෙදර ඉන්න දොස්තර. පොඩි ඉඩම් වල ගෙයක් හදනකොට හැමතිස්සෙම මේ අපිට කෝට්යාඩ් එකක් දාන්න. ඇත්තටම මේ කෝට්යාඩ් එක කියලා කියන්නේ නිකන් නෙමෙයි. මේ කෝට්යාඩ් එක නිසා ඇත්තටම ගෙදර සෞඛ්‍ය සම්පන්න වෙනවා. ඒ නිසා තමයි දොස්තර කියලා ડોක්ටර් කියලා මම දැන් මේ කෝට්යාඩ් එක. දැන් මේ කෝට්යාඩ් එකක් දාන්නේ ඇයි? කෝට්යාඩ් දාන්නේ අපේ පුංචි ගේ පුංචි ඉඩම අපිට මේ පැත්ත බ්ලයින්ඩ් වෙනවා මේ පැත්ත බ්ලයින්ඩ් වෙනවා. ඉතින් අපිට ගේ ඇතුළට වාතාශ්‍රය අඩු වෙනවා. අනිත් එක තමයි අපි හැමතිස්සෙම කරන්නේ මොකද්ද? හුඟක් අය කරන්නේ මොකද? උදේ යනවා හවස එනවා. ඉතින් ගේ ඇතුළට වාතාශ්‍රය නැති වෙනවා. ඉතින් මේ ගෙවල් වලට හොඳම ආභරණය තමයි කෝට්යාඩ් එක. ඒතර වෙන්නේ මොකද? ගේ ඇතුලේ තියෙන රස්නේ වාතය අරන් යනවා ඒ වගේමයි ඒ නැති වුනහම ඒ රික්තය පුරවන්න ආයශරයක් එයා සර්කියුලේෂන් එක එනවා. ඒතර ඒ නිසා වෙන්නේ මොකද? ගේ ඇතුළ ඇත්තටම සෞඛ්‍ය සම්පන්න විතරක් වෙනවා නෙමෙයි සිසිලසක් අපිට ගෙන දෙනවා. ඒ නිසා මේ කෝට්යාඩ් එක කියන්නේ පොඩි ඉඩම් වල පොඩි ගෙවල් වල ડોක්ටර් කියන එක සාධාරණයි නේද? දැන් මේක අපි කරන ලොකු වරදක් තියෙනවා. මොකද මේ කෝට්යාඩ් එකෙන් මේ කෙරෙන කාර්ය කරන්න ඉඩ දෙන්න ඕනේ. මේක ඉඩ දෙන්නේ නැහැ. එක්කෝ මොනවා හරි ලොකු ගල් තඩි ගෙනත් තියෙනවා. එක්කෝ උස ගස් ගෙනත් දෙනවා. ගෙනල්ලා සිටවනවා. ඒ නිසා වෙන්නේ මොකද? මේකෙන් කෙරෙන කාර්ය කරගන්න ඒකට බැරි වෙනවා. මේ ස්වභාවික කාර්යයක් තමයි කෝට්යාඩ් එකෙන් කරන්නේ. අනිත් එක තමයි අපි කරන ලොකුම වරද මොකද්ද? අපි උඩින් වහ ගන්න කෝට්යාඩ් එක දාන උඩින් වහනවා. දැන් වෙන්නේ මොකද? අර වෙන වැඩේ වෙනවද නැහැ. තව එකක් තමයි කෝට්යාඩ් එකකින් වෙනවා උර්දුමුඛ ద్వාරය. උඩට බලන් ඉන්න දොරක් හැටියට සලකනවා. ඒ නිසා මේ බ්ලයින්ඩ් වෝල්ස් වලදී හරිම වැදගත් මේ කෝට්යාඩ් එක. ඉතින් හුඟක් පොඩි ඉඩම් වලට තමයි මේ කෝට්යාඩ් එක වැදගත් වෙන්නේ. ලොකු ඉඩම් තියන අය ලොකු ගෙවල් හදන අයටත් හරි ආසයි කෝට්යාඩ් එක හදනරව දැකලා. නමුත් ඒකෙන් කරන්නේ සීමිත විදිහට. නමුත් මේකෙන් අසීමිත විදිහට ඕගොල්ලන්ට ජනේලයක් දාලා ලොකු ජනේලයක් දාලා ඒ ඊට පහසුව ලබා ගන්න පුළුවන්. මේ කෝට්යාඩ් එක වැහුවොත් ඇත්තටම ඒ කෝට්යාඩ් එකෙන් කෙරෙන්නේ දේ කෙරෙන්නේ නැහැ කියලා මම කිව්වනේ. එතකොට මේ කෝට්යාඩ් එක කියන එක ක්‍රොස් එයා එකට ඊටාම වැදගත් අංගයක්. ඉතින් තමන්ගේ පවුල ගැන සැලකිල්ලක් දක්වන නිවස ඇතුලේ සෞඛ්‍ය සම්පන්න බව තියාගන්න හදන ඕනම කෙනෙකුට ඒ වගේම තීන දුගඳ නැති වෙලා යනවා බැක්ටීරියා හැදෙන එක අඩු වෙනවා ගේ ඇතුලේ රස්නේ නැති වෙනවා මේ ආදී විවිධ කාරණා ගොඩක් ඒ විතරක් නෙමෙයි දැන් අපි දන්නවා අපේ ළමයි එළියට යවන්නේ නැහැ හුඟක් අය ගේ ඇතුලේ තියාගෙනම තමයි ළමයි ඉතින් අපිට මේ ගේ ඇතුලේ ගෙන් එළියට යන්නේ නැතුව ළමයින්ට අර නිදහසේ එලිමහන් තැනක හැංගීමකින් යුක්තව වැඩ කරන්න ඒ ළමයින්ට සෙල්ලම් කරන්න ඉඩ තියන්නත් අපිට කෝට්යාඩ් එක ඊටාම සාර්ථක අංගයක් හැටියට හඳුන්වන්න පුළුවන්. මේ මෙවලම ඇත්තටම අපි ගෙදරකට පාවිච්චි කරන්න ඕන ක්‍රමවේද ගොඩක් තියෙනවා. මේකේ මකුණු දැල් බැඳිලා වේයෝ නැගලා ඒක පුදුම අපිරිසිදු බව. ඒක සමහර කරලා වතුරක් තියෙනවා. කමන්නේ. කෝට්යාඩ් එක ජලය සම්බන්ධයෙන් තියන්න පුළුවන් එකම තැන තමයි උතුර නැගෙනහිර දිශාවල් වල කෝට්යාඩ් එකක් දකුණේ තියෙනවා නම් වතුර තියනවා නෙමෙයි. දැන් තේරෙනවා ඔයගලන්ට කෝට්යාඩ් එක තියෙන වටිනකම. කෝට්යාඩ් එකෙන් උපරිම ප්‍රයෝජනය ගන්න ඕගොල්ලෝ දැනගන්න ඕන. අපි ඉක්මනින් හම්බෙමු. බොහොම ස්තුතියි.